ගිය අවුරුද්දේ මෙන්න මේ මොටිවේෂනල් වීඩියෝ එක මිලියන 6.2ක views අරගෙන තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද මේ YouTube channel එක. ඒ කියන්නේ motivational quotes YouTube channel එකක් create කරගන්නේ සම්පූර්ණයෙන්ම AI tools use කරලා. ඉතින් ඔයාලට පුළුවන් AI tool එක use කරලා script එකක් ලියාගන්න, ඒ වගේම images generate කරගන්න, ඒ වගේම voice එකක් create කරගන්න. Nice. ඉතින් ඒත් එකම වීඩියෝ එකත් එඩිට් කරගන්න අපි යූස් කරන්නේ AI එකක්. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද පිස්සු හැදෙන මේ වගේ AI generated YouTube channel එකක් create කරගන්නේ කියලා. මම YouTube එකේ වීඩියෝස් බල ඉන්නකොට මට හම්බුණා මෙන්න මේ YouTube channel එක. ඉතින් මම නිකමට මේ YouTube channel එක ඇතුළට ගියාට පස්සේ මට බලා ගන්න පුළුවන් වුණේ මේ වගේ කිසිම ඇනිමේෂන් එකක් නැති, කිසිම මහන්සියක් නැතුව ක්‍රියේට් කරපු මේ වගේ වීඩියෝස් වලට මෙච්චර views යනවාද කියලා. ඉතින් මම ඒත් එක මේ YouTube channel එකේ link එක copy කරගත්තා. link එක copy කරගෙන ගිහින් මම ඉස්සෙල්ලාම social blade එකට මේක paste කරලා මම බැලුවා මේකේ revenue එක. පිස්සු හැදෙන revenue එකක් මෙයා ගන්නවා මේ වගේ කිසිම මහන්සියක් නැතුව ක්‍රියේට් කරන motivational videos වලින්. Oh my god! මේ YouTube channel එක ක්‍රියේට් කරපු එක්කෙනා අවම වශයෙන් $2900කටත් වඩා මුදලක් හොයනවා. ලංකාවේ මුදලින් ගත්තොත් මාසෙකට ලක්ෂ 5කටත් වඩා වැඩි මුදලක් මෙයා මේ YouTube channel එකෙන් හොයනවා. තවත් නම් බලන් ඉඳලා වැඩක් නැහැ. මම යනවා ChatGPT එකට. Yeah boy. ChatGPT එකට ගිහින් මම ටයිප් කරගන්නවා මෙන්න මේ විදිහට මට මෙන්න මේ වගේ motivational quotes කියන channel එකකට names ටිකක් suggest කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් motivational quotes කියන YouTube channel එකට ගැලපෙන පට්ට names ටිකක් ඔයාලට suggest වුණා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ names වලින් එකක් select කරගන්න. මම select කරගන්නවා මෙන්න මේ name එක. මේක ගොඩක් attractive වගේ කියලා දැනෙන නිසා මම මේ name එක select කරගන්නවා. මම කලින්ම YouTube channel එකක් create කරලා තියාගත්තා. ඉතින් මම මේකේ brand name එක වෙනස් කරගන්නවා. ChatGPT එකෙන් create කරගත්තා. මම ඉතින් නම විතරක් දාලා අපේ YouTube channel එක brand කරගන්න ඔයාලට කරන්න වෙනවා YouTube banner එකක් වගේම YouTube profile picture එකක් add කරගන්න. ඉතින් මම යනවා Leonardo AI website එකට. මේ website එකෙන් text to image create කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ profile picture එක මෙන්න මේකෙන් create කරගන්න. ඉතින් මම මෙතන text එක type කරගන්නවා වයසක මිනිස්සෙක් සුදු රැවුලක් තියෙන Chinese මිනිස්සෙක් කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ text එකට අදාළ result ටිකක්, ඒ කියන්නේ images ටිකක් මෙන්න මේ විදිහට ඔයාලට suggest වෙනවා. දැන් ඔයාලට පුළුවන් මෙතනින් කැමති image එකක් select කරලා download කරගන්න. ඉතින් මම මෙන්න මේ image එක select කරගන්නවා, ඒක download කරගන්නවා. දැන් මම යනවා Canva එකට. Canva එකට ගිහිල්ලා search කරගන්න ඕනේ YouTube banner කියලා. YouTube banner කියලා search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ result එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් black background කියලා search කරගන්න. search කරපු image වලින් මෙන්න මේ image එක මම select කරගන්නවා. select කරලා මෙන්න මේ විදිහට Canva එකට add කරගන්නවා. අපිට දැන් මෙන්න මේ banner එකට දාන පොඩි වදන් කැලලක් ඕන. ඉතින් අපි එකට ChatGPT එකට යනවා. ChatGPT එකට ගිහින් ඔයා type කරගන්න ඕන create 10 fun YouTube banner captions about subscribing for a channel that about impressional videos කියලා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් පට්ට YouTube banner captions ටිකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ එකක් select කරගන්න. right ඉතින් මම select කරගන්නවා මෙන්න මේ caption එක. මොකද මම මේකට ගොඩක් කැමතියි. right ඉතින් මේ විදිහට select කරගෙන ඔයාලට පුළුවන් ආයෙත් යන Canva එකට ගිහින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේ caption එක ඔයාගේ banner එකට add කරගන්න. Okay. right ඉතින් මේ විදිහට banner එකට add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ font එක change කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට font size එක වෙනස් කරගන්න පුළුවන්. මම මේ change කරපු විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ font එක change කරගන්න. දැන් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ banner එක download කරගන්න එක විතරයි. ඉතින් download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel එකට ගිහින් මෙන්න මේ banner එක මේ විදිහට add කරගන්න. ඉතින් ඒත් එක මට මතක ඇති අපි කලින් logo එකක් create කරගත්තා අපි leonardo.ai කියන website එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ logo එකත් මේකට add කරගන්න. දැන් අපි අපේ YouTube channel එක create කරලා ඉවරයි. දැන් තමයි මේ වීඩියෝ එකේ අමාරුම කොටස. ඒ තමයි content එකක් create කරන එක. ඊළඟ step එක තමයි අපි create කරගන්න ඕනේ script එකක් අපේ YouTube වීඩියෝ එකට. ඉතින් අපි යනවා ඒකට ChatGPT එකට ගිහින් අපි type කරගන්නවා මෙන්න මේ විදියට. 15 famous Chinese proverbs and quotes in only English without author's name කියලා. ඉතින් මේ විදියට type කරගෙන මම තවත් author's names නැතුව මෙන්න මේ වගේ motivational quotes create කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් තවත් create කරගන්න මේ වගේ motivational quotes මේ ChatGPT එක use කරලා. ඊළඟ step එක තමයි voice generate කරන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ 11 labs කියන website එකට යන්න. මේකෙන් පුළුවන් ඔයාලගේ text එකක් voice එකක් විදිහට convert කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ website එකට යනවා. ඉතින් මේ website එකට ගිහලා ඔයාලට පුළුවන් login වෙන්න. login වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන එකම දේ තමයි ChatGPT එකෙන් create කරලා දීපු script එක අපි මේ website එකට copy කරලා paste කරගන්න ඕනේ. ඉතින් paste කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් AI voice එකක් create කරගන්න ඔයාගේ text එකට අදාළව. ඉතින් ඊළඟ step එක තමයි අපේ video එක create කරගන්න එක. ඉතින් ඒකට අපි Canva එකට යන්න ඕන. Canva එකට ගිහින් ඔයා search කරගන්න ඕන YouTube video කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් blank space එකක් මේ විදියට ගන්න. අරගෙන ඉවරලා අපි අර කලින් use කරපු black background එක මේකට add කරගන්න ඕන. මේ විදියට අපේ black background එක මේකට add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් යන Leonardo AI කියන website එකට. ඉතින් මම එකෙන් කලින්ම image එකක් select කරගත්තා. එකෙන් create කරගත්තා. ඉතින් මම මෙන්න මේ image එක set කරගන්නවා
සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ leonardo.ai කියන වෙබ්සයිට් එකෙන්ම ඔයාලට මේ transparent image character එකක් ගන්න. ඉතින් ඔයාලට වෙන වෙබ්සයිට් use කරන්න ඕනේ නැහැ මේකට. ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකෙන්ම ඔයාගේ character එක වෙනම ගන්න background remove කරලා. No! God, please, no! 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 right ඉතින් මම මෙන්න මේ විදිහට background එක remove කරලා ගන්නවා මෙන්න මේ image එක අරගෙන මම යනවා Canva එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මේ image එක මේකට upload කරගන්නවා upload කරගෙන මම අර black background එකට මෙන්න මේ image එක add කරගන්නවා image එක add කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයා මේ image එක add කරගන්නදී වටේට පොඩි frame එකක් ඉතුරු කරලා තමයි මේ image එක add කරගන්න ඕන මම ඉස්සරහට එකට හේතුව කියන්නම් ඉතින් ඔයාලට පුළුවන් මම මේ කරන විදිහට මේ image එක මෙන්න මේ black background එකට add කරගන්න ඉතින් දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ image එක download කරගන්න ඉතින් ඊළඟ step එක විදිහට මම DID කියන වෙබ්සයිට් එකට යනවා මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඕනම image character එකක් animate කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට account එකක් හදාගෙන free log වෙන්න. log වෙලා ඔයාලට කරන්න තියෙන සරලවම create video කියන එක click කරගන්න එක විතරයි. ඒක click කරලා ඔයාලට පුළුවන් අර Canva එකෙන් හදලා download කරගත්තු image එක මේකට add කරගන්න. ඉතින් මේ විදිහට add කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තෙන් audio කියලා තියෙනවා. ඔයා මේ audio එකට අර අපි chat GPT එක use කරලා create කරගත්තු script එකට අදාළ voice එක මේකට add කරගන්න ඕන. ඒ කියන්නේ අපි 11 labs කියන website එකෙන් download කරගත්තු voice audio එක මෙන්න මේකට add කරගන්න ඕන. add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක generate කරගන්න. generate කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ output එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. A book is like a garden carried in the pocket. When the winds of change blow, some people build walls, others build windmills. අපි use කරන්නේ මේ DID කියන වෙබ්සයිට් එක free නිසා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ watermark එකක්. ඉතින් ඔයාලට watermark එක remove කරගන්න පුළුවන්. ඔයාගේ මේකේ subscription එකක් buy කරොත්. ඉතින් හැබැයි මම ඔයාලට කලින් කිව්ව මතක ඇති Canva එකෙන් මේ image එක add කරද්දී පොඩි space එකක් තියලා මේ image එක create කරගන්න කියලා. ඒකට හේතුව දැන් ඔයාලට තේරෙනවා ඇති. ඉතින් දැන් ඔයාලට සම්පූර්ණයෙන්ම ඔයාගේ වීඩියෝ එකට අදාළ animated වීඩියෝ එක පවා හදාගෙන ඉවරයි. ඊළඟ step එක තමයි මේකට subtitles add කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ v.io කියන වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එකකින් ඔයාලට පුළුවන් free log වෙන්න. free log වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ create project කියන එක click කරන එක විතරයි. දැන් ඔයා මෙතන upload file කියන එකට ගිහිල්ලා ඉවරලා අපි අර DID එකෙන් download කරගත්තු වීඩියෝ එක මේකට add කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක crop කරගන්න. අර DID කියන logo එක කැපිලා යන්න. ඉතින් මේ විදිහට crop කරගත්තට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් subtitles කියලා එකක් තියෙනවා. subtitles වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් auto subtitle කියලා එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ auto subtitle කියන එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට language එකක් select කරලා සරලවම කරන්න තියෙන්නේ create subtitles කියන එක දෙන්න විතරයි. දැන් ඔක්කොම subtitles ටික generate වෙලා ඉවරයි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ subtitle එක මේ විදිහට select කරගෙන ඔයාලට පුළුවන් මේක adjust කරගන්න. මම මේක click කරලා position එක වගේම size එක වෙනස් කරලා මෙන්න මේ විදිහට පැත්තෙන් තියා ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් styles කියලා ඔයාලට පුළුවන් මෙතනින් කැමති ස්ටයිල් එකක් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ ස්ටයිල් එක සිලෙක්ට් කරගන්නවා. මේ ස්ටයිල් එක සිලෙක්ට් කරගෙන මම මේකේ කලර් එක චේන්ජ් කරගන්නවා. ඉතින් මේ විදිහට චේන්ජ් කරගෙන ඔයාලට පුළුවන් මෙතන fonts වලට යන්න. fonts වලට ගිහින් ඔයාලට පුළුවන් ඔයා කැමති font ස්ටයිල් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ෆයිනල් වීඩියෝ එක Carried in the pocket. When the winds of change blow, some people build walls, others build windmills. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකෙන් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ YouTube channel එකට යන්න ඕන. YouTube channel එකට ගිහින් ඔයාගේ YouTube studio එකට යන්න ඕන. studio එකට ගිහින් මෙතන create video කියන එක දීලා ඉවරලා ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේකට අවශ්‍ය වෙනවා YouTube description එකක් ඒ වගේම YouTube title එකක්. ඉතින් ඔයාලට පුළුවන් chat GPT එකට යන්න. ඊළඟ chat GPT එකේ type කරගන්න ඕන create 10 titles for a YouTube video about inspirational Chinese quotes and idioms කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ titles ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති title එකක් select කරගන්න. මම මෙන්න මේ title එක select කරගන්නවා. මේ title එක select කරලා මම යනවා මගේ YouTube channel එකට. ගිහලා මේ title එක මම මේකට paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් chat GPT එකට යන්න. chat GPT එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් වරහන් ඇතුළේ මෙන්න මේ title එක select කරලා create short YouTube description for this title කියලා type කරගත්තට පස්සේ ඔයාලට මේ title එකට අදාළ YouTube description එකක් ඔටෝම generate වෙලා එනවා බලා ගන්න පුළුවන්. right ඉතින් ඔයාලට පුළුවන් මේකත් copy කරගන්න. copy කරගෙන ඔයාලට පුළුවන් ගිහිල්ලා paste කරගන්න. paste කරගත්තට පස්සේ ඔයාලට දැන් සම්පූර්ණයෙන්ම ඔයාගේ videos වලට අදාළ YouTube description එක වගේම YouTube title එක create කරලා ඉවරයි. දැන් අපිට thumbnail එකක් create කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් thumbnail එකක් create කරගන්න canva.com එකට යන්න. canva එකට ගිහින් ඔයාලට පුළුවන් YouTube thumbnail කියලා type කරගන්න. search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ blank space එකක්. දැන් ඔයාලට පුළුවන් අපි කලින්
ඇඩ් කරගත්තු black background එක මේකට ඇඩ් කරගන්න. ඇඩ් කරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් අපි අර Leonardo AI එකෙන් download කරගත්තු character එක මේකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට text එකක් ඇඩ් කරගන්න. ඔයාලට පුළුවන් කැමති quote එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න. පොඩ්ඩක් attractive quote එකක් ඔයාලට පුළුවන් මේකට ඇඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේකට text එකක් ඇඩ් කරගන්නවා. මම කැමති quote එකක් මේ විදිහට select කරලා මේකට හදා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ thumbnail එක download කරගන්න. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේ thumbnail එක ඔයාගේ YouTube වීඩියෝ එකට අප්ලෝඩ් කරන එක විතරයි. ඊට පස්සේ ඔයාලට keywords වගේම tags ගන්න ඕනේ. ඉතින් මේ keywords වගේම tags ගන්න පුළුවන් ඔයාලට ChatGPT එක use කරලා ඔයාලට පුළුවන් ChatGPT එකට ගිහින් ඔයාගේ select කරගත්තු title එක වරහන් ඇතුළේ මේ විදිහට දාලා ඔයාලට පුළුවන් type කරගන්න create YouTube keywords and tags using this title කියලා type කරගෙන ඔයාලට enter කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් keywords tags ඔයාලට create වෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේ keywords tags copy කරගෙන ගිහිල්ලා ඒ අදාළ තැන් වලට paste කරගන්න එක විතරයි. ඊට පස්සේ පුළුවන් ඔයාලට YouTube වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ වැඩේ කරන්න. දැන් මේ වැඩේ කරොත් ඉතින් ඉස්සරහට ගොඩක් ලොකු ප්‍රතිඵල ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. ඉතින් මේ වීඩියෝ එකට ඔයා කැමති නම් like කරන්න, subscribe කරන්න, share කරන්න. අදට ගිහින් එන්න.